රට යන්න පොත ගන්න අදත් පොලිං ණය ගත්තද අච්චු ගැහුවද වග උත්තර කරුවක උන රණි දුම්රිය ආයෙ නතර වෙයිද බදු ගෙවපු නැති අය හිඟ බදු ගෙවන්න පටන් අරන් බදු ගෙවන්න තමන්ගේ හිඟ බදු ගෙවනවා තාජු ඩීන්ව ලසන්තව මරලා එත්නලි ගොඩව අතුරු දහන් කරලා චැනල් ගිනි තියපු රුපියල් බිලියන ගාණක් හොරා කාපු සෙට් එක හොඳටම බය වෙලා ඔන්න ඔහේ පාස්කු මහමුල කාර්යාගේ නමත් කියලා දාන්න කියලා අද ටෙලිවැකියෙන් ඉහි කඩන් වැටුණු දේවාලය මේ සියලු දේ ගැන දැනගන්න එකතු වන්න සැමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත සවස 6 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින්